ආයිබෝවන් කියලා පිළිගන්න ස්මාර්ට් ට්‍රේඩ් ඇකඩමි YouTube channel එකට හැමෝම අදත් බයිනරි සම්බන්ධව ස්ට්‍රැටජි සීරීස් එකේ අපි අලුත්ම ස්ට්‍රැටජි එකක් දෙන්න හිතුවා මිනිත් සීරීස් එක පටන් ගන්න හිතුවා මේ වීඩියෝ එකේ මේ වෙනකොට ටික් ස්ට්‍රැටජි දීලා තියෙනවා මම ඔයාලට ඒත් එක්ක මේකේ තව ගොඩක් ප්‍රමාණයක් ස්ට්‍රැටජි දෙන්න තියෙනවා ඒත් එක්ක මිනිත් ස්ට්‍රැටජි සීරීස් එකත් ඒත් එක්කම පටන් ගන්න යන්න හිතුවා මේ වීඩියෝ එකෙන් අපි මිනිත් ස්ට්‍රැටජි සීරීස් එක පටන් ගන්නවා පළවෙනි වීඩියෝ එකේ සිම්පල් මිනිත් ස්ට්‍රැටජි එකක් මම ඔයාලට ගේන්න හිතුවා ඒත් එක්කම ඉස්සරහට ලොකු පවර්ෆුල් ස්ට්‍රැටජි ගේන්න බලාපොරොත්තු වෙන chart analyze කරන්න කොහොමද ඉන්ඩිකේටර්ස් දාගෙන අපි මිනිත් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ හරියට ප්‍රොෆිට් කරන්න පුළුවන් ඒ ට්‍රේඩ් එකකට කොතනින්ද අපි එන්ටර් වෙන්නේ කියන එක හරියටම කියලා දෙන මේ ස්ට්‍රැටජි සීරීස් එකේ හැමෝම බලන්න හැමෝම subscribe කරලා තියාගන්න අපේ channel එක මොකද ස්ට්‍රැටජි ලොකු ප්‍රමාණයක් ගේන්න බලාපොරොත්තු වෙනවා ලොකු දැනුමක් ඔයාලට එකතු කරගන්න පුළුවන් ඒ නිසා අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න අපේ channel එක දැම්ම subscribe කරලා තියාගන්න හරි අපි යමු හැමෝම වීඩියෝ එකට මොකද්ද මේ මිනිත් ස්ට්‍රැටජි එක මොකද්ද අපි මේකට යොදා ගන්න ක්‍රමය කොහොමද මේකට එන්ටර් වෙන්නේ කොහොමද එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න හරියටම ප්‍රොෆිට් වෙන විදිහ කොහොමද ට්‍රේඩ් එකක් දාන්නේ කියන එක බලන්න අපි වීඩියෝ එකට යමු හරි අපි යමු ස්ට්‍රැටජි එක කොහොමද කරන්නේ කියන එක බලන්න අපි අද ට්‍රේඩ් කරන volatility 100 index වල volatility 100 index තෝරගන්න price and fall එකේදී trade type එක විදිහට rise and fall දාගන්න duration අපි කලින් fix කරේ අපි අද මිනිත් වලට යනවා මිනිත් කොහොමද කරන්න කියන එක මිනිත් තෝරගන්න මෙතන duration එක 2 minute තියාගන්න අපි අද 2 minute වල තමයි trade කරන්නේ ওই විදිහට අපිට settings ටික අපි හදාගත්තට පස්සේ අපිට purchase දෙකක් එනවා higher lower stake එකක් දාපුවම ඔයාලට පේනවා 95ක් return එකක් හම්බ වෙනවා ඒ කියන්නේ ඔයා ඩොලර් එකක් දාපුවම 0.95ක USD හම්බ වෙනවා. හරි ඒ කියන්නේ ඔයාට Martingale ගැටලුවක් නැතුව මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මොකද අපිට කිසිම ස්ට්‍රැටජි එකක් lost වෙන්න නැතුව දාන්න බෑ. lost වෙන අවස්ථා තියෙනවා. නැතුව නෙමෙයි. ඒ නිසා අපිට lost එක cover කරගන්න අපිට ලොකු return එකක් හම්බ වෙනවා. 95ක විතර return එකක් හම්බ වෙනවා. ඔයාට කිසි ගැටලුවක් නැහැ. මේ lost එක මේ trade එක lost වුණොත් ඔයාට ඊළඟ trade එක ආගේ ටෙක් එක ගාලා ඔයාට ඒ ගියපු loss එකක් cover කරන තව profit එක generate කරගන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන ගැටලුවක් නැහැ. හරි අපි වැඩේට යමු. higher කියන purchase එකක් කරනවා lower කියන purchase එක කරනවා. අපි මේ දෙකම අද purchase කරනවා. හරි. ඩොලර් එකක් දාපුවම ඩොලර් 1.95ක් අපිට හම්බ වෙනවා. ලොකු profit එකක් හම්බ වෙනවා. තව ඩොලර් එකකට ආසන්න ගාණක් හම්බ වෙනවා. හරි. හරි. එතකොට අපි entry point එකක් ගන්න විදිහ මෙතනින් පටන් ගමු. මොකද මේක වැඩි chart තියෙනවා. මම කිව්වා පොඩි තැන ඉඳන් අපි පටන් ගමු කියලා. මේ chart එක ඉඳලා අපි අද session එක පටන් ගමු. මේ series එක මේ chart එක ඉඳලා පටන් ගමු. ඔයාට chart එක select කරගන්න පුළුවන්. මෙතනින් හැමදාම වයි confirmation එකක් ගන්න. ඔයා උඩ select කරේ volatility 100 market වල තමයි ඔයා trade කරන්න බලාපොරොත්තු වෙලා ඔයා settings ටික හදාගත්තේ. ඒ වගේම ඔයාගේ chart එකත් already 100 index වල තියෙනවද කියන එක සම්පූර්ණ ඔයා හරියට මෙතන confirmation එකක් ගන්න. මොකද නැත්තම් ඒ දේවල් ටික මේ කියන දේවල් ටික හරියටම හොරන්න නැත්තම් ඔයාගේ trade එක loss වෙන එක zero. හරි. already 100 index okay. ගැටලුවක් නැහැ. අපිට මෙතනින් පෙන්නන tick start chart එක නමුත් අපි අද trade කරන්නේ minute වල. ඒ නිසා අපිට මේක minute වලට convert කරගන්න ඕනේ. අපි මෙතනින් ගිහලා ticks කියන තැනට ගිහිල්ලා 1 minute දාගන්නවා. 1 minute දාගන්න. මොකද ඔයාලට දැන් සමහරට හිතන්නේ 2 minute chart එක 2 minute තමයි trade කරනවා කියලා. නමුත් මෙතන දාගන්නේ chart එක 1 minute. okay ගැටලුවක් නැහැ 1 minute තමයි දාගන්න ඕනේ. 2 minute අපි මෙතන දාගත්තා. අපි trade එක දාන්නේ 2 minute තමයි. නමුත් අපි බලන්නේ 1 minute chart එක. හරි. හරියට එතකොට අපි අද indicators දෙකක් භාවිතා කරනවා. simple moving average දෙකක් භාවිතා කරනවා entry point එක ගන්න. හරි. අපි බලමු indicators දාගන්නේ කොහොමද කියන එක. මෙතන මොනවාට මෙතනින් දාගන්න පුළුවන් indicators මෙතන ගියාට පස්සේ ආ මෙතන search කරගන්න SMA කියලා. SMA simple moving average එතකොට ඔයාලට දෙවෙනි result විදිහට simple moving average එක එනවා. ඔයා මෙතන click කරන්න. click කරනකොට අපි මේ settings ටිකක් හදා ගන්නවා. මෙතන මේ එන default settings වලින් අපිට මේක analyze කරන්න බෑ. හරි. එතකොට මෙතන period එක විදිහට default නේ 21. ඔයා මේක අඩු කරගන්න ඕන 3ට. හරි. 3ට අඩු කරගන්න default එක. මේකේ size එක මෙතන ඉන්න default එක මේක
එක එන්නේ ඒක දෙකට වැඩි කරගන්න. එතකොට ලයින් එකේ කලර් එක විදිහට එන්නේ බ්ලූ කලර් එක. අපි මේක ටිකක් මේක ලයිට් බ්ලූ වගේ තියෙන අපි ඩාර්ක් බ්ලූ වගේ පොඩ්ඩක් මේකට දාගමු. මොකද මේ අපිට පොඩ්ඩක් මේ ලයින් එක තමයි අපි ප්‍රධාන වශයෙන් බලන්නේ මේක එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. ඒක නිසා පොඩ්ඩක් අපිට මේක ඇහැට පැහැදිලිව පේන්න ඕන. ඒ නිසා මේකේ පොඩ්ඩක් අපි අරගේ ලයිට් බ්ලූ වගේ තිබුණා අපි මොකටද ඩාර්ක් වගේ කරගමු. ඒක ඕකේ කරන්න. හරි ඔච්චරයි මේකේ සෙටින්ග්ස් ටික හදාගන්න තියෙනවා. සෙටින්ග්ස් ටික හදාගත්තට පස්සේ මේක ඕකේ කරන්න. හරි ඔයාලට පේන්නේ නැති ඔයත් ඇඩ් කරගන්නදී මේ විදියට ඔයාගේ chart එකට candlestick chart එකට ඔයාගේ indicator එක ඇඩ් වෙලා තියෙනවා. හරි අපි තව එකක් යොදා ගන්නවා SMA එකක්ම මේකේ entry point එක කොහොමද ගන්න කියන එක මේකෙන් විතරක් අපිට ගන්න බෑ. ඔය ආයම් indicators වලට ගිහලා SMA කියලා type කරගන්න. හරි SMA ආයි simple moving average select කරගන්න. මෙතන එන period එක අපි කලින් එකේ දාගත්ත 3යි ඔයා මේක දාගන්න ඕනේ 10ට. හරි 10ට දාගන්න. මේකේ size එක කලින් වගේම දෙකට වෙනස් කරගන්න. color එක මේකේ පොඩ්ඩක් අපි අපේ blue දාගත්තා. මෙතන green තියෙනවා red තියෙනවා candlestick green red වලින් යන්නේ. එතකොට අපිට මේ colors දාගන්න එපා. මොකද ඔයාලට උඩ පැහැදිලිව පේන්නේ. අපි මේක පොඩ්ඩක් black වගේ දාගන්න. හරි black දාගන්න. black දාගෙන settings ටික ඔයාලට පැහැදිලි වෙන්නේ period එක 10. මේක stop width එක 2. color එක black color දාගන්න. ඊට පස්සේ okay කරන්න. හරි. ඔයාලට පේනවා දැන් chart එකට සම්පූර්ණ indicators දෙකම අපි add කරගෙන ඉවරයි. හරි. අපි බලමු කොහොමද මේකේ entry point එකක් ගන්න කියන එක. හරි දැන් අපි ඔය හදාගත්ත indicators දෙක අපි පාවිච්චි කරන indicators මේ විදිහට තමයි ඔයගේ chart එකට add වෙලා තියෙන්නේ. ඔයා සම්පූර්ණ මේකේ බලන්න ඕනේ මේ blue line එක. අපි මුලින්ම දාගත්තේ period එක 3ට දාගත්ත blue line එක. මෙන්න මේක දිහා තමයි ඔයා සම්පූර්ණ අවධානය යොමු කරන්න ඕනේ. මෙන්න මේ blue line එක දිහා. හරි. අපි සාමාන්‍යයෙන් entry point එකක් ගන්න මේ blue line එක black line එක කපාගෙන යන direction එකත් එක්ක. ඒ කියන්නේ මෙන්න මෙතන බලනකොට මෙන්න මේක මෙන්න මෙතන හරියට blue line එක middle line black line එක කපාගෙන යන direction එක කියන්නේ යන්නේ කොයි පැත්තකටද කියන එක ඔයා බලන්න ඕනේ. හරි. මෙතන blue line එක black line එක කපාගෙන down trend එකකට තමයි ගිහින් තියෙන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් entry point එකක් ගන්න මෙතනින් මෙන්න මෙතනින් තමයි අපි entry point එක ගන්න. එතකොට අපි මිනිත් දෙකක entry point එක තමයි ගන්න. ඔයාට low එකක් මෙන්න මෙතනදී ඔයාට low එකක් purchase කරන්න පුළුවන්. low එකක් purchase කරපම ඔයා මෙතනින් entry point එක ගන්න. මේ candle එකත් ඔයාගේ හැදිලා මේ candle එකත් හැදුනට පස්සේ තමයි ඔයාගේ trade එක ඉවර වෙන්නේ. ඒ කියන්නේ ඔයා මෙතනින් entry point එක ගත්තා. ඊළඟ candle එක හැදිලා ඊළඟ candle එක ඉවර වෙනකොට ඔයාගේ trade එක close වෙනවා. ඒත් එක්කම වගේ වෙන්න එක තියෙනවා. මොකද අපි මෙතනින් entry point එක ගත්තේ මෙතනින් තමයි close වෙන්නේ. එතකොට බලන්න අපි low එකක් අරගත්තේ market එක පහළ තමයි තියෙන්නේ. හරි. අපි අනිවාර්යෙන් මේ line එක කොහෙටද යන්නේ කියන direction එක කියන්නේ මේ යන පැත්ත. හරි. line එක කොයි පැත්තටද ගමන් කරන්නේ කියන එක තමයි direction එක. line එක මෙන්න මේ වගේ තැනකදී හරි බලන්න line එක දැන් මෙතනින් cross වෙලා නමුත් down එකකට තමයි ගිහින් තියෙන්නේ. මෙතනින් cross වෙලා down එකකට ගිහින් තියෙන්නේ. හරි. අන්න ඒ වගේ blue line එකේ direction එක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. ඒ විදිහට අපිට direction එකත් එක්ක කොයි පැත්තටද purchase කරන්න කියන එක ඔයා තීරණය කරන්න ඕන. low එකක්ද අපි 6 එකක්ද දාන්නේ කියන එක. හරි. අපි 6 එකක් දානවා නම් මෙන්න මෙතන බලන්න. blue line එක cross කරලා තියෙනවා මෙතනදී black line එක. ඒ cross කරනවත් එක්ක blue line එකේ direction එක බලන්න up එකක් තමයි තියෙන්නේ. up trend එකට තමයි ගියන්නේ. එතකොට ඔයා මෙතනින් entry point එකක් ගන්නවා මෙන්න මෙතනින්. entry point එකක් ගන්නවා ඔයාගේ trade එක වෙන්නා මෙන්න මෙතනින්. මෙතනින් trade එක. මේ candle එක හැදිලා ඔයාගේ මේ candle එකත් හැදිලා ඉවරනාට පස්සේ තමයි ඔයාගේ trade එක ඉවර වෙන්නේ. ඒ කියන්නේ ඔයා 6 එකක් purchase කරා නම් ඔයා trade එක ඉවර වෙන්නේ මෙන්න මෙතන. ඒ කියන්නේ ඔයා trade එක win කරනවා. හරි. අනිවාර්යෙන් line එකේ direction එක බලන්න line එක
කොයි පැත්තටද යන්නේ කියන එක. ලයින් එක ක්‍රොස් කරලා ලයින් එක අප් එකට යනවද නැත්නම් ලයින් එක ක්‍රොස් කරලා මෙන්න මේ වගේ බ්ලූ ලයින් එක ඩවුන් එකට යනවද කියන එක. ක්‍රොස් කරලා ඩවුන් එකට යනවා නම් ඔයාට ලෝවර් එකක් පර්චේස් කරන්න පුළුවන්. ක්‍රොස් කරලා අප් එකට යනවා නම් ඔයාට හයර් එකක් පර්චේස් කරන්න පුළුවන්. හරි. ඕක තමයි ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්නේ නැති කොහොමද කරන්න කියන එක. අපි බලමු එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න කොහොමද ගන්න පුළුවන් කියන එක. මොකද මේකට ගොඩාක් වෙලා ඔයාලට බලාගෙන ඉන්න වෙයි. මොකද 2 minute candlestick තමයි තියෙන්නේ. ඔයා බලන්න මෙතන මේ එක candle එකක් මිනිත්තු 2ක්. මේ එක candle එකක් මිනිත්තු 2ක්. හරි. අපි 2 minute මිනිත්තු 1ක්. අපි 2 minute වල තමයි ට්‍රේඩ් කරන්නේ. අපි candlestick බලන්නේ 1 minute. එතකොට ඔයා බලන්න මෙන්න මෙතනින් තමයි ලයින් එක ක්‍රොස් වෙලා තියෙන්නේ. ක්‍රොස් වෙලා අපිට මෙතනින් හාය එකක් අපිට පර්චේස් එකට යන්න පුළුවන් වුණා නම් අපි මේ කැන්ඩල් එකත් හැදිලා මේ කැන්ඩල් එකත් හැදෙනකොට අපි ට්‍රේඩ් එක වින් කරනවා. හරි. ඊට පස්සේ බලන්න ලයින් එක ක්‍රොස් වෙලා තියෙන්නේ කොතනින්ද කියලා. මෙන්න මෙතන තමයි. මෙතන ඉඳලා කැන්ඩල්ස්ටික් කීයද? 1 2 3 4 5 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13කදී වගේ තමයි කියන්නේ. මිනිත්තු 13කදී වගේ තමයි ආයේ අපිට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් විදිහට ලයින් එක ක්‍රොස් වෙලා තියෙනවා. හරි. ඒ නිසා ඔයාට අනිවාර්යෙන් මේකේ බලාගෙන ඉන්න වෙයි. බලාගෙන ඉඳලා හරිම තැනදී ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න අනිවාර්යෙන් ලයින් එකේ ඩිරෙක්ෂන් එක අන්ත එක බලන්න ඕනේ. අනිවාර්යෙන් ලයින් එකේ ඩිරෙක්ෂන් එක කොයි පැත්තටද යන්නේ කියන එක බලලා අනිවාර්යෙන් එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. නැත්නම් කිසිම වෙලාවක එන්ට්‍රි පොයින්ට් ගන්න එපා. අපි බලමු එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන්ද කියන එක. ලොකු වෙලාවක් බලාගෙන ඉන්න වෙන නිසා වීඩියෝ එක තව ගොඩක් දික් වෙන නිසා මම දැනට මේ වීඩියෝ එක මෙතනින් ස්කිප් කරනවා. අපි බලමු එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් තැනකදී ඔයාලට මම ඒක හරියටම පෙන්නන්නම්. අපි මේ වෙලාවේ එන්ට්‍රි පොයින්ට් එක අරන් තියන්නේ මෙන්න මෙතනින් තමයි එන්ට්‍රි පොයින්ට් එක ගත්තේ. ඔයාලට හොඳටම පේනවා ඇති ඩවුන් එකට යන්නේ. මම ලෝ එකක් මේ වෙනකොට පර්චේස් කරලා තියෙන්නේ. බලන්න ඒකේ chart එකේ කොහොමද ගමන් මාර්ගය කියලා මේ වෙනකොට ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. මෙන්න මෙතනින් තමයි එන්ට්‍රි පොයින්ට් එක ගත්තේ. පොයින්ට් එක ගන්නවත් එක බලන්න chart එක ගිහින් තියෙන විදිය. ඒ වෙනකොට ට්‍රේඩ් එක loss කරලා තියෙනවා. මේ profit කරලා තියෙනවා. 2 minute දැම්මේ. බලන්න මෙන්න මෙතනින් ඩිරෙක්ෂන් එක බලන්න. නිල් පාට ලයින් එකේ ඩිරෙක්ෂන් එක හොඳ ඩවුන් එකක් තියෙන්නේ. අපි ඒක අරගෙන බලමු හරියටම ඔයාට එතකොට පැහැදිලි වෙයි. මෙන්න මේක බලන්න. මෙතනුත් ලයින් එක ක්‍රොස් වුණා. නමුත් බලන්න නිල් ලයින් එක හරි ඩිරෙක්ෂන් එකක් නෑ. නිල් ලයින් එකේ නැවත ආය ඩවුන් එකට ලයින් එක ගියා. ඒ නිසා හරියටම බලන්න ඩිරෙක්ෂන් එක කොහොමද කියන එක. මෙතනින් නැවත ලයින් එක බ්ලැක් ලයින් එක ක්‍රොස් කරා. නමුත් හොඳ ඩිරෙක්ෂන් එකක් දැක්කා. ලයින් එක හොඳට දෙපැත්තට යන්නේ. මේක ඩවුන් එකට යනවා. ඒ නිසා මෙතනින් එන්ට්‍රි පොයින්ට් එකක් ගත්තා. අපේ ට්‍රේඩ් එක වින් කරා. ඒ නිසා හොඳට ඩිරෙක්ෂන් එක බලන්න ලයින් එක ඩවුන් එකකටද යන්නේ කියන එක. මෙන්න මේ වගේ තැන්වලදී කිසිම වෙලාවක ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න එපා. අනිවාර්යෙන් ඔයාගේ ට්‍රේඩ් එක ලොස් වෙනවා. හරි. ඕක තමයි ස්ට්‍රැටජි එක. හොඳට ප්‍රැක්ටිස් කරන්න. තේරෙන්නේ නැති ඔයාලට ප්‍රැක්ටිස් කළා උපරිම ඇහැට හුරු කරගන්න. නමුත් මොකද ඇහැට හුරු කරගන්න නැත්නම් ඔයා මේ පොඩි තැන්වලදී ක්‍රොස් කරනවත් එක්කම ට්‍රේඩ් දැම්මොත් අනිවාර්යෙන් ඔයාගේ ට්‍රේඩ් එක ලොස් වෙනවා. හරි. ඒ නිසා හොඳට ඇහැට හුරු කරගන්න. කොතනින්ද හොඳටම ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හොඳට හොඳ ඩිරෙක්ෂන් එකක් පෙන්නන්නේ. ලයින් එක කොතනින් ක්‍රොස් වුණාමද කියන එක හරියටම බලලා ට්‍රේඩ් කරන්න. හරි. එහෙනම් මේක ප්‍රැක්ටිස් කරන්න. ජය වේවා හැමෝටම.